ඔයා මට විහිළු කරනවද අයියේ? Are you kidding me? මම කිව්වනේ දැන් සර්ප්‍රයිස් එකක් වගේ නේ පුදුමයක් වගේ නේ දැන් මෙච්චර දැන් මේ හොඳින් හිටපු කෙනා එකපාර මේ වගේ දෙයක් කරුවාට පස්සේ සර්ප්‍රයිස් එකක් වගේ නේ. නෑ නංගි මං කිව්වේ ඇත්ත. No sister, I was telling the truth. truth කියලා කියන්නේ ඇත්ත. truth ඇත්ත. අනේ අයියේ මට දැන් නම් ඒකට කෙලින්ම උත්තරයක් දෙන්න බෑ. Oh brother, I can't answer that right away. right away කියලා කියන්නේ කෙලින්ම. right away කෙලින්ම. I can't answer that. මට ඒකට උත්තරයක් දෙන්න බෑ. දැන් ඉතින් ඒකට දැම්මම උත්තරයක් නොදෙන්න මොකක් හරි හේතුවක් තියෙන්න බෑ. ඒක නිසා ඉතින් අර පිරිමි ළමයා අහනවා ඇයි why is that ඔයා දන්නවනේ මගේ අයියා තමයි මගේ ජීවිතේ. You know, my brother is my life. මගේ ජීවිතේ. මගේ ජීවිතේ. දැන් ඒ විදිහට කියන්න ගොඩක් හේතු තියෙනවානේ. සමහර විට පුංචි කාලේ ඉඳලම එයත් එක්ක ගොඩක් ආදරෙන් ඉඳලා තියෙන අයියා. එහෙම නැත්තම් අයියා නැතුව ජීවත් වෙන්න බැරි. ඒ තරමටම දරී එහෙම සහෝදර බැඳීම් තියෙනවානේ. ජීවිතේ සමහර අයගේ වගේ සහෝදර බැඳීම් තියෙනවා. ඒ අතර ඉතින් ඉඩ කඩන් වලට රණ්ඩු වෙන අයියලා නගලත් ඉන්නවා. එහෙම නෙමෙයි. ඒ වගේම ගොඩම බැඳීමින් ඉන්න සහෝදර සහෝදරියෝත් ඉන්නවනේ.